அஸ்ஸலாமு அலைக்கும் வரஹ்மத்துல்லாஹி வபரகாத்துஹ். இன்றைக்கு வாந்திக்குளம் பீச் ஒன்றுக்கு எப்படி பெரிய கப்பல் ஒன்று மெரினா பீச்சுக்கு வந்திக்கிறோம். இதை தான் எடுக்க போகிறேன். இப்போ நானும் ஹாஜர் சேர்ந்து வாங்க போகிறோம். இது මම මෙයා කියන ගණ්ඩ හදන්න මේ බෝඩ් එක කොහොමද කියලා. මෙයා තමයි කැප්ටන්. හැබැයි රවුල යනකම් ඉන්න ඕනේ. කැප්ටන් එක රවුල තියෙන්න ඕනේ. රේන්ජා පාත් කොල්ර. මේක රූම් කීයක් තියෙනවද මේකේ? ඔක්කොම මේ තට්ටු කීයද? 1යි 2යි 3. ඔව් 5 6 තට්ටු දිගිද? 6 තට්ටු කිරිද? ඒකෙම පොඩි එකක් තමයි අර එහා පැත්තේ තියෙන්නේ. இப்போ இதில் வந்து ஹசினுக்கு எத்தனை தட்டு வருமோ? எனக்கு ஒரு ரூம் போதும். ஒரு ரூம் போதுமா? அல்ல ஒரு ரூம் போதும். எப்படி இருக்குதுல்ல, எவ்வளோ விசாலமாக இருக்குது. கப்பல் எப்படி இருக்குது? මේ 10 වීලයක් එලවන්න මේ දඟලගෙන ඉන්නවා. එතකොට මේ කැප්ටන් ඉන්න උඩමද ඉන්නේ කැප්ටන්? ඩ්‍රයිව් කරනකොට බෝට් එක පාක් කරනකොට මෙතෙන්ට එනවා. මේ කොට්ටක් වගේ පන්නලා තියෙනවා. ඉස්සරහට එනවා. නැවිගේෂන් ලයිට්ස් මේ යටේ නෑ. නැටත් යට තියෙනවා. යට ඔක්කොම කාමරනේ. මේ ඔක්කොම රූම් කැබින් තියෙනවා. මේ ක්‍රූ කැබින්. මෙතනින් එහාට ගෙස්ලා මේකත් උඩ ගෙස්ලා ප්‍රයිවට් යනවා. මාෂාඅල්ලා සුපර් අය. ඔයිල් දානවා අය 10000ක් ලීටර්. ලීටර් 10000ක් ඔයිල් දානවා. පැට ඩීසල් ගන්න පෙට්‍රෝල් ගහනවා මේකට ඉතින් ආයේ ලීටර් ලක්ෂ 5ක් ගන්න.